Hiru FM. මේ අර මිස්ටර් කිරලැබේලගේ ගෙදරද? ආ ඔව්, මහත්තයා නම් ගෙදර නෑ. ආ ඒකට කමක් නෑ. මිසිස් කිරලැබේ මේ මම සුරන් කියලා කෙනෙක්. සරන් කියලා කෙනෙක්? නෑ නෑ සරන් නෙමෙයි, සුරන් සුරන්. මං ආවේ වැදගත් පණිවිඩයකට. මොකද්ද පණිවිඩේ? මිසිස් කිරලැබේගේ පුතෙක් ඉන්නවද සුසුම් කිරලැබේ කියලා? ඔව්, සුසුම් කියන්නේ මගේ එකම පුතා. ආ එයා කෙල්ලෙක් එක්ක යාළු වෙලා තියෙනවා. වහාම ඒ සම්බන්ධය නතර කරන්න කියන්න. පොඩ්ඩක් ඉන්න. දැන් කොහෙද මොකද්ද කියන ප්‍රශ්නේ? අපේ පුතා කවුරු එක්ක යාළු වුණාම? ආ ඕන කෙනෙක් එක්ක යාළු වුණාට මට ප්‍රශ්නයක් නෑ. මට ප්‍රශ්නේ තියෙන්නේ ඔයාගේ පුතා යාළු වෙලා තියෙන්නේ මගේ දුවත් එක්කයි. අපෝ ඔහෙගේ දුවත් එක්කද? ඔව්. අපේ පුතා යාළු වෙලා තියෙන්නේ? හ්ම්. දන්නවනම් කීයටවත් යාළු වෙන්න දෙන්නේ නෑ. කරුණා කරලා මිසිස් කිරලැබේ ඔයාගේ පුතාට කියන්න සම්බන්ධය නතර කරන්න කියලා. සුසුම් පුතාට නැත්තම් පස්සට සුසුම් ලන්න තමයි වෙන්නේ. මට දොස් කියන්න එපා. අනේ මේ ඔහෙගේ තර්ජන වලට බය නෑ අපි හරිද? හැබැයි මං පුතාට කියනවා කොහොමද ඔය සම්බන්ධය නවත්තන්න කියලා. ඔය වගේ තර්ඩ් ක්ලාස් පවුලකින් කසාද බඳියිද අපේ පුතා? නෑ නෑ අපි තර්ඩ් ක්ලාස් නම් නෙමෙයි. අපි ඇවිල්ලා ෆස්ට් ක්ලාස්. මං මේ කිව්වේ මනුස්සකමට. අනේ ඔයාලා ෆස්ට් ක්ලාස්ද? ඔව්. අනේ I am sorry Mr. Suran. එහෙනම් ඇයි අපි මේ සම්බන්ධයට විරුද්ධ නේද? නෑ මට ප්‍රශ්නයක් නෑ. මං මනුස්සකමට කියන්න ආවේ මගේ දුව වුණත් ඇත්ත කියන්න එපා. අපේ කීට අහු වුණොත් ඔයාගේ පුතාට සුසුමුත් නැති වෙලා සුසුම් නාවත් නැති කරගෙනයි පස්ස බලන්නේ. ඒකයි මං කියන්න ආවේ. හැබැයි අපි ෆස්ට් ක්ලාස්. මේ වගේ ඒවා ඉතින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ. ඔව්.